Introducing the all-new 2017 laser-etched Pulsars. අයිබන් චාමික ඉතිමක වෙන්නේ ඒක තමයි මාත් මේ බැලුවේ මොකද වෙන්නේ කියලා. හැබැයි මොකද වෙන්නේ කියලා බලන්න කලින් මොකද වෙන්නේ කියලා ඇහුවනේ අද උදේ net news වලින්. ජනාධිපතිතුමාගේ ප්‍රකාශයක් උපුටා දක්වමින් අපේ net news වලින් ගියා රටේ සංවර්ධනයට දූෂිත දේශපාලඥයන් සෑහෙන බාධාවක් කියලා. ඔව්. ඉතින් කාරණාව හරිනේ. හරි. ඒකමනේ net news තුලින් ඊයේ අනාවරණය කරපු කාරණා සහ net fm බැලුම්ගල තුලින් අනාවරණය කරපු කාරණාත් මතුවෙන්නේ. ඉතින් දැන් හැබැයි දූෂිත දේශපාලඥයන් ඒකට බාධාවක් ඒකම රටමත් දන්නවා ඒක ලෝකෙමත් දන්නවා ඇති. අනිත් කාරණාව තමයි සමහර වෙලාවට ගේන නීති ගේන්නේ ඇයි කියලා තියම් ප්‍රශ්නයක් තියෙනවනේ. ඒව ගේන්නේ හරීම සද්භාවයෙන්ද මල් වට්ටියක් අරගෙන හරී සුදුයිද ඒ නීති ගේන එක එහෙම කියලත් පොඩි ප්‍රශ්නයක් තියෙනවනේ රටට. ඔව්. ඒ කියන්නේ දේශපාලඥයෝ ඒ දූෂිත දේශපාලඥයෝ සංවර්ධනයට බාධාවක් රටට බාධාවක් ඒගොල්ලෝ ගේන තීන්දුව తీරන රටට බාධාවක් සංවර්ධනයට බාධාවක්. ඔය ගිල්ම කියන්නේ නේද? ඒ කියන්නේ හරි ඒගොල්ලෝ නෙමෙයි අපි කියන්නේ මේ සමහර වෙලාවට ඒගොල්ලෝ නැතිගොල්ලෝ ඉන්නේ. ඒ කියන්නේ දූෂිත නැති අය. ඒගොල්ලෝ ගේන දේවල් තුලිනුත් පොඩි පොඩි ප්‍රශ්න ඉතින් නැතුවාම නෙමෙයි. ඔව් අනිවාර්යයෙන්ම. දැන් චාමික පහුගිය සතියේ මේකට හොඳ උදාහරණයක් අපිට අහන්න ලැබුණා දකින්න ලැබුණා. මොකක්ද ඒ? අපි ඒක කියන්න කලින් මේක අහලා ඉමු. හරි එහෙනම් අහමුකෝ. මෙතන පැහැදිලිව මම අහන්නේ මේ මත්පැන් බොන්න කියන එක නෙමෙයි ඔබතුමා ඒක තේරුම් ගන්න. මේක අහන්නේ ඒ තීරණය ගන්න ඇයි ඔවුන්ට හැකියාවක් තියෙනවා ඔවුන්ට. මොකටද බොන්න නැත්තම් මොකටද තීන්දුවක් ඒකට? ඇයි නීතියෙන් ඒක තහනම් කරන්නේ? මම තහනම් කළා තිබුණේ මේක තහනම් කළා තිබුණේ 1830 ගණන් වල. ඒක ඉවර කාලේ මේක තහනම් කළා තිබුණේ. ප්‍රෝග්‍රෙසිව් වෙන්න ඕනේනේ දැන් අපි ආපහු. ප්‍රෝග්‍රෙසිව් කියලා දින් මන් දන්නේ අපි නම් කල්පනා කරන විදිහ ග්‍රාමීය කාන්තාව ගැන අපිට සමායිතිය දෙනවා නම් ග්‍රාමීය කාන්තාවන්ට දෙන්නේ කියලා අපි සම්පූර්ණයෙන්ම කියනවා මිනී මැරීමට සමායිතිය ඕනේ. ඒක මිනී සමාජ භාවයේ මත පදනම් වෙලා මේක කරේ එහෙමනම් සියලුම කට්ටියට ඒක කරන්න තිබුණා. අදහස හොඳයි පැහැදිලිමද ඒකයි තියෙන ප්‍රශ්නේ. තේරුම් ගැනීම ඒකිනු හැකියාවක් තියෙන්නේ නැහැ. නෑ අපිට තේරෙනවා ප්‍රශ්නේ තියෙන්නේ මේ මේ කොළඹ ඉන්න කාන්තාවන්ට ඕනගෙන උඩ ගිහිල්ලා මේක ගන්න බැරිද මෙච්චර කාලෙ තිබුණානි කියලා ගන්න පුළුවන් මේ නීතියක් දාලානේ මේ මිනිස්සු දැනගත්ත ඉතින් පස්සේ මේ කාන්තාවට ගන්න බෑයි කියලා කාන්තාව බාරවල සේවය කරන්නේ නැද්ද? චාමික මේ අපි ඇහුවේ පසුගිය සතියේ කැබිනට් මණ්ඩල තීරණ දෙනුම් දීම සඳහා පැවති මාධ්‍ය හමුවේ එක්තරා කොටසක්. අපි චාමිකට කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ කාරණා මුල් කරගෙන. අන්න ඒ කාරණාව කියන චිරා. ඔව්. දැන් ඔබට මතක ඇති චාමික පසුගිය සතියේදී අලුත් තොරතුරක් අහන්න ලැබුණා කාන්තාවන්ට මත්පැන් මිලදී ගැනීමට සහ විකිණීමට තිබෙන අයිතිය ලබා දෙමින් නීතියක් ගෙනාවා. දැන් මේ මුදල් අමාත්‍යාංශය තමයි මේ නීතිය ගෙනාවේ. මේ නීතිය ගෙනාවට පස්සේ දින කිහිපයකට පස්සේ ජනාධිපතිවරයා විසින් අහපොවි නීතිය අකුල ගත්තා. තහනම් කරලා. මෙන්න මේකත් එක්ක චාමික සමාජයේ ලොකු කතාබහක් ඇති වෙන්න පටන් ගත්තා. ඒ කතාබහට සමහර පාර්ශ්වයන් පක්ෂවත් සමහර පාර්ශ්වයන් විපක්ෂවත් අදහස් දක්වනවා. අද නෙත්තිෆෙම් බැලුම්ගල අන්න ඒ මතයන් වලට ඉඩ කඩ ලබා දෙන ඒ පක්ෂ විපක්ෂ මතවලට අවධානයෙන් අහන්න කියලා කියන සහ අවධානයෙන් ඉන්න කියලා රටටම කියන කතාවක්. ඔව්. දැන් ජාමික මේ නීතිය ගෙනාවත් එකම කතාබහ ඇති වුණානි. මේකේ අවසානයේ ජනාධිපතිවරයා විසින් දාපු ගැසට් නිවේදනයේ තමයි මින් ඉදිරියට හපවර කලින් තිබ්බා වගේ කාන්තාවන්ට මත්පැන් විකුණන්නත් බෑ, මත්පැන් මිලදී ගන්නත් බෑ. දැන් ක්‍රියාත්මක කරන නීතිය ඒක තමයි රටේ. ඒ කියන්නේ කලින් තිබෙත් ඒ නීතිය මුදල් ඇමතුමයි කවලංගු කළා. හපව ජනාධිපතිතුමා මේ නීතිය පැනෙව්වා. දැන් ඒතොරට කලින් තිබ්බා වගේ කාන්තාවන්ට මත්පැන් විකුණන්නත් බෑ, මිලදී ගන්නත් බෑ. ඉතින් ඇයි එහෙමනම් ඒක එක වෙලාවට නීති දානවා, තව වෙලාවට අකුල ගන්නවා, තව වෙලාවට ආයි දානවා, ඒ මොකද ඒ? ඒක අපි දන්නේ නැහැ. ඈ? ඒක අපි දන්නේ නැහැ. අන්න ඒක අපි දන්නේ නැති වුණාට හිතවතුනි ඔබ දන්න පුළුවන්. මොකද ඔබ ඉන්නවා එළියේ සමාජයේ, අපිත් එළියේ සමාජයේ ඉන්නවා, ඒක ඔබ දන්නවා. හැබැයි අපි ඔබට කියනවා අවධානයෙන් අහන්න මේක දැමිය යුතුම එකක්ද කියන කාරණාවත් එක්ක. මේට වඩා ප්‍රශ්න රටේ නැද්ද කියන එකත් එක්ක. එතකොට එක්ක එක්ක කියනකොට නිකන් ඒක එක්ක එක්ක එකතු වෙලා එක එක එකතු වෙලා දෙක දෙක වෙනවනේ. ඈ? අන්න ඒකින්ද මේ මේවා
දාන්නේ ඇයි කියන එක පොඩ්ඩක් හොඳට කල්පනා කරන්නලා බලන්න, දාපු අයත් බලන්න, නොදාපු අයත් බලන්න, හැම එකක්ම අපි කියන්නේ අන්න ඒක. දැන් ජාමික, දැන් කාන්තාවන්ට මත්පැන් විකුණන්නත් බෑ, මිලදී ගන්නත් බෑ. දැන් මේ නීතිය ක්‍රියාත්මකයිද? ඒක ඉතින් හරියටම හොයාගන්න ඕනේ. නීතිය ක්‍රියාත්මක කරන ආයතන තියෙන්නේ, විශේෂයෙන් පොලිසිය වගේ. හරියට හරි. ඈ අපි කතා කළා. කොහේ? පොලිසියට? ඔව්. එහෙනම් අහමුකෝ. අහමු. හෙලෝ, බොරල පොලිසිය නේද? බොරල පොලිසිය. මහත්මයෝ, මේ දැන් අර මේ බාර්වල වැඩ කරන ගෑනු කට්ටියව අල්ලනවද? බාර්වල වැඩ කරන? ඔව්. මේ කියන්නේ මේ මේ ක්ලබ් වලද නැත්තම් බාර්? ඔව් ක්ලබ්. ඔව්, දැන් ඔය දැන් අර ගිය සතිය අර මොකද කර කැසට් එකක් දැම්මේ මුදලම අර මුලින්ම අරක්කු විකුණන්න පුළුවන් කියලා කිව්වා, ඊට පස්සේ ආයේ බෑ කියලා කිව්වා, එහෙම නීතියක් ආවනේ. ඔව්. දැන් මේ බාර්වල වැඩ කරන කට්ටියව අල්ලනවද පොලිසිය? ඒ කියන්නේ බාර්වල වැඩ කරන කට්ටියන්නේ ක්ලබ් වල ඉන්නේ. බාර්වල බාර්වල අරක්කු විකුණන්න බෑ කියලා කිව්වනේ, කාන්තාවන්ට විකුණන්න බෑ කියලා කිව්වනේ. ආ. දැන් මං අහන්නේ මේ එහෙම බාර්වලේම අරක්කු විකුණන මේ වැඩ කරන ගෑනු කට්ටියව අල්ලනවද පොලිසිය? තාම චක්‍රලේඛේ ඇවිල්ලා නැහැ. ඇවිල්ලා නැහැ නේ. මේ කියන්නේ පොලිස්වල චක්‍රලේඛ ඇවිල්ලා නැහැ තාම. ආ ආ ආ. නැත්නම් මම මේ කිව්වේ තමයි නැත්නම් ඔය මේ බොරල පොලිසිය පල්ලෙහාම තියෙන බාර්කේ මේ ගෑනු කට්ටියද? කොටපාරේ නේ? ඔව්, ඒක දෙන්නෙක් වැඩ කරනවා. මම බලන්නම් කියලා පොඩක්. ආ, තාම චක්‍රලේඛේ ඇවිල්ලා නැහැ නේ තාම. තාම මේ ඇවිල්ලා නැහැ. බලන්න මම දෙන්නම්. ඒ කොහෙන්ද මහත්තයෝ එන්නේ සාමාන්‍ය? හරි. හරි එන්න බෑ මහත්තයෝ. නීති දැම්මට බෑ ඉතින්, තාම නැහැනේ අල්ලන්න බෑ. රටක් නියමෙටම පාලනය කරන්න බෑ නීති දාලා. අපි කියන්නේ රීතියෙන් ක්‍රියාත්මක වෙන්න. අන්න එතකොට රටකට ගමනක් තියෙනවා. අන්න එතන හදන්න ඕන හැමෝගෙම ඇටිටියුඩ්, ඒ තමන්ගේ හැසිරීම් සම්බන්ධව හදන්න ඕන. අන්න එතකොට රටට ඉදිරි ගමනක් තියෙනවා. අපි කියන්නේ අන්න එතනින් රට හදනවා නම් අන්න ඒකනේ හරිම ෂෝක්, හරිම මරුයි කියලා අර කියන්නේ. ගමේ ගොඩේ එහෙම කතා බහක් තියෙන්නේ. පිට රටවල් වල ටොපිකොලයක්වත් දාන්නේ නැහැ මේ නීති පනවලද? නෑ, ඒ මිනිස්සු තනි තනියෙන් හැදුනා. අපි කියන්නේ අන්න එතෙන්ට හැදෙන්න ඕන. නෙත් එෆ්එම් බැලුම්ගල විදිහට දිනපතා අපි ඔබට සහ අපිටම කියා ගන්නෙ. අපි අපිම හැදෙන්න ඕන. අපිම හැදෙන්න ඕන. එතකොට තමයි රට හැදෙන්නේ. චාමික, දැන් අර මාධ්‍ය හැමුවේ කතා බහක් ඇති වුණානේ. ඒක තව පොඩ්ඩක් දිගට ඇදුණා. අහමු අපි. දැන් සෞඛ්‍ය තොරතුරු අනුව අපේ රටේ කී දෙනෙක් සිගරට් පුනවද කාන්තාවෝ? ඒක සම්බන්ධ කරලා බලන්න යුරෝපේ සහ අනිකුත් රටවල දුම් බොන කාන්තාවෝත් එක. ඇයි මේ අඩුවෙන් මේව කරන්නේ? ඉතින් එතකොට කාන්තා අයිතිය ටිකක් අප්සෙට් ගිහිල්ලානේ මේ අඩුවෙන් දුම් බොන එක. එහෙමනම් එතන නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් මත්පැන් බොයිම බලන්න. නෑ, ඒ මොකද කියන්නේ? මේවා කාන්තාවන්ගේ අවශ්‍යතා නෙවෙයි. මේ රටේ කොහොමද ඒක තීරණය? තීන්දුව කළ තියෙන්නේ මේ කාන්තාව තීන්දුව කළ තියෙන්නේ. 100ට එකක්වත් ලංකාවේ කාන්තාවෝ දුම් බොන්නේ නෑ. ඔබතුමිය කතා කරන්නේ 100ට එකටවත් අඩුව. මම කතා කරන්නේ 99.9 ගානක්. ඒ කාන්තාවට ඔතන තියෙන ප්‍රශ්නේ සිගරට් බොනවද මේ මත්පැන් ගන්නවද කියන එක නෙමෙයිනේ. ඔය තීරණයට එන්නේ කාන්තාවට තනියෙන් තීරණ ගැනීමේ හැකියාවක් නෑ කියන පදනම මතනේ. හරි, මේම කියන්නේ දැන් ඔබතුමගේ කාන්තාව ඉතියන්නේ මිනි මැරීමේ අයිතිය. තම අයිතිය තියෙනෝනේ කාන්තාවට ඔබ කියන්නේ. එමෙතුමා, ඒක නීත්‍යානුකූල නොවන කාරණා. ආ, ඉතින් අයි මේකේ නීත්‍යානුකූල මේක. ඇයි එමෙතුමා, අපේ නීතිය තමයි අපේ රටේ නීතිය. අපේ රටේ නීතිය, අපේ රටේ මත්පැන් නීතිය යුරෝපීය දේ නීතිය නෙවෙයිනේ. යුරෝපේ ඒක සමාජ ක්‍රමයේ ඒක බොනවා මත්පැන්. මේ ආසියාවේ එකත් වෙනස්. යුරෝපීය මිනිස්සු මත්පැන් බොන්නේ ඒක ඒගොල්ලන්ගේ කෑම වේලේ කොටසක් විදියට සම්ප්‍රදායික දෙයක්. මෙහෙ බොන්නේ වෙන අවශ්‍යතාවයක් සඳහා. එතකොට යුරෝපීය තියෙන මේ ගන්න ක්‍රමවේදයත් එහෙ ගන්න ක්‍රමවේදයත් අතර වෙනසක් තිබෙනවා. වෙනස් ක්‍රමයේ වෙනස්නේ. ඔව්. එහෙම කියන්නේ. ඔව්. ඉතින් මේ කාරණා ඉතින් කතාබහට ලක් වෙන්නෙම මේවා මතභේදාත්මක විදිහට විවාදයට ගැනෙන්නෙම අවිවාදයෙන් අපි ඔබට කියනවා එතන ප්‍රශ්නයක් තියෙන නිසානේ මම එහෙම වෙන්නේ. ඔව්. ඉතින් දැන් අර මේ සිද්ධීන් සම්බන්ධයෙන් කතා කරද්දී සහ මේ සිද්ධියේ කරලියට එද්දී කෙනෙක් අධිකරණයට යන්න පවා ඉදිරිපත් වුණා නේද කිරන්? ඔව්. ඒ කියන්නේ චාමික, දැන් මේ නීතිය පනවල කාන්තාවන්ට වාරණයක් පැනවීමත් එක්කම රංගන ශිල්පිනී සමනලී ෆොන්සේකා මහත්මිය මේකට එරෙහිව, මේ තීරණයට එරෙහිව අධිකරණ පෙත්සමක් ගොනු කළා. ඔව්. ඒ කියන්නේ මේ කාන්තාවන්ට එරෙහිව දැම්මයි කියලා යටතේ ගිහිලා තමයි මේ නීතියට විරුද්ධව එතුමිය අධිකරණයට යන්නේ. ඔව්. ඉතින් අන්න ඒ හින්දා එතුමිය අධිකරණයට ගියා නම් මේකේ ප්‍රධාන චරිතයක් නෙතුමිය. අපි එතුමියට අවස්ථාවක් දුන්නා, කතා කරලා අපි ඇහුවා. අහලා බලමු. මූලිකවම කියන්න ඕනේ මමත් ඇතුළු කාන්තාවන් සීන් 11 දෙනෙක් එක එක ජාතීන් වල, එතකොට විවිධ ශේත්‍රවල වැඩ කරන කීප දෙනෙක් එකතු වෙලා තමයි 11 දෙනෙක් එකතු
කරලා තමයි මේ පෙත්තම දැන්නේ. ඒකම දැන් මේ වෙනකොට තවත් පෙත්තම් කිහිපයක් මේ වෙනුවෙන් ලෑස්ති වෙමින් තියෙනවා. එතකොට මේක මේ මත්පැන් පිළිබඳව ප්‍රශ්නයක් නෙමෙයි කියන එක තමයි මූලිකවම කියන්න ඕනේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා මූලික අයිතිවාසිකම් කියන පරිච්ඡේදයේ තියෙනවා ආගම, ජාතිය, ස්ත්‍රී පුරුෂ සමාජ භාවය වගේ දේවල් මේ දේවල් අනුව කාටවත් වෙනස්කොට සලකන්න බැහැ කියලා. හැමෝම හැමෝටම එකම සමානාත්මතාවයෙන් යුක්තව සැලකිය යුතුයි කියලා තියෙනවා. එතකොට නීතිය හැමෝෙම ආයි කාන්තාවක් වීම නිසාම යම්කිසි අයිතියක් උල්ලංඝනය වෙනවා නම් අසමානකට සලකනවා නම් අන්න ඒක පිළිබඳව තියෙනවා ගැටලුවක්. අන්න ඒ ගැටලුව නිරාකරණය කරගන්න තමයි ඒ ගැටලුව පිළිබඳව තමයි අපේ මූලික අවධානය යොමු වුණේ මේ පෙත්ම ඉදපත් කිරීමේ. සිද්ධිය සම්බන්ධයෙන් net fm බැලුම් ගලින් තව ඔබට අහන්න දෙන්න ඔබට කියන්න ගොඩක් දේවල් තිබෙනවා. ඊට කලින් ඔබ කතා කරන්න මේ සම්බන්ධයෙන් ඔබේ මතය මොකක්ද? අපේ දුරකථන අංකය 011 2 55 33 63. බැලුම් ගලා කැපවි ජනතා සේවයට dedicated to serve the people. මේක කවුරුත් දැනන් හිටින එක නෙමෙයි. කාන්තාවන්වත් දැනගෙන සිටියේ නෑ මේ අසමතුලිතතාවයක් තියෙනවා කියලා. ඒත් මම හිතන්නේ මේක මේ සාකච්ඡාවට ගැනුනේ මෙන්න මේ මුදල් අමාත්‍යාංශයෙන් මේක ගෙනාවට පස්සේ ප්‍රශ්නයක් විදියට. එතකොට ඉතින් ඒත්කුටවත් ඒක වෙනුවෙන් අපි නැගී සිටින්නේ නැත්තම් ඒක ප්‍රශ්න කරන්නේ නැත්තම් එතන ගැටලුවක් තියෙනවා කියලා මම හිතන්නේ. දැන් කෙනෙක්ට චෝදනා කරන්න පුළුවන්, තර්ක කරන්න පුළුවන් මේ කාන්තාවන්ට මත්පැන් මිලදී ගන්න අවස්ථාව ලබා දීම හෝ මත්පැන් අලෙවි කරන්න අවස්ථාව ලබා දීම හෝ ශ්‍රී ලංකාව කියන බෞද්ධ රට තුළ සංස්කෘතියට සભ્યත්වයට සදාචාරයට පට එතකොට අපිට කියන්න තියෙන්නේ මේක ස්ත්‍රියගේ පිට විතරක් පැටවෙන්නේ කොහොමද? ඒ කියන්නේ තව ගොඩාක් මේ ප්‍රශ්න තියෙනවා ස්ත්‍රී නිරාකරණය කරගන්න. ඒයි ඒක තියෙන්නේ මම හිතන්නේ මේ සමාජය, ආගම, සංස්කෘතිය, මේ විශ්වාසයන්, දෘෂ්ටිවාදයන් තුලනේ. ඒ කියන්නේ ඒක සමාජයේ සාකච්ඡාවට ලක් වෙන්න ඕනේ. හැබැයි නීතිය කියන දේ හැමෝටම එකයි. හැමතෙම එකයි. ඒ නීතිය හැමෝෙත් ඇයට අසමානතාවයක් වෙනවා නම් ඒක ගැන තමයි කතා කරන්න ඕනේ. ඒකර මම කියන්නේ සංස්කෘතිය, සදාචාරය කරපින්නා ගන්න යන්න ඕනේ ස්ත්‍රිය විතරද? ඒ වගේම පිරිමියාට ගන්න බැයිද? එහෙමනම් රටක් විදියට මත්තන් අලෙවිය තහනම් කරන්න. ඒක එන වෙනම සාකච්ඡාවක් ඒ ඒක වෙන කතන්දරයක්. දැන් එහෙමනම් කරන්න ඕනේ පිරිමියාටත් මේක අවලංගු කරන්න. ඒ කතා කරේ රංගන ශිල්පිනී සමන්ලි ෆොන්සේක මහත්මිය. ඔව්, කාන්තාවන්ට නීත්‍යානුකූල මත්පැන් මිලදී ගැනීම හා අලෙවි කිරීම තහනම් කරමින් පනවා තිබෙන නීතිය සම්බන්ධයෙන් තමයි අද අපි කතා බහ කරමින් ඉන්නේ. අපිත් එක්ක ඉන්නවා චාමික දුරකතනින් හිතවතෙක්. ගැමුණු මහත්මයා නවගමුවෙන්. ආයිබෝන් ඔබතුමාට. ආයිබෝන් කියන ඔබතුමාගේ අදහස. මෙතනදී මම පුද්ගලිකව නම් ගමු සඳහන් කරන්න කැමති නෑ. ඒ වුණාට අපේ රටේ කාන්තාවට කතා කරන්නේ අපි කුල කාන්තාව කියලා. එතන ඒ කාන්තාවට ගෞරවයක් තියෙනවා. අපි ඒකීති පද්ධතියකින් හා සාරධර්ම පද්ධතියකින් වටවෙච්ච ජාතියක්. සාම්ප්‍රදායිකව ඒවා අගය කරන ජාතියක්. දැන් ඔය සමානාත්මතාවයේ ඉල්ලන කට්ටියගේ නිකන් පෞල් ජීවිතය හොයලා බලන්නකො. මේ මිනිසුන්ට ඒක මොක වුණත් කමක් නැති කට්ටියක් තමයි ඔය ඉන්නේ. දැන් ඔහොම ගිහිල්ලා ගිහිල්ලා මේගොල්ලෝ කොයි වෙලාවක හරි ඉල්ලයි. දැන් ඔය ප්‍රසිද්ධියේ නානතෙන් තියෙනවානේ. පිළිම නානුන් කියන නාන්නත් ඉල්ලයි. ඒ එතුමාගේ අදහස. බොහොම ස්තුතියි ඔබතුමාගේ අදහසට. අපිත් එක්ක තවත් හිතවතෙක් ඉන්නවා නාවලින් බන්දු මහත්මයා. අයිබන් ඔබතුමාට. අයිබන්. ඔව්. ඔබතුමාගේ අදහස කියන්න. ඔව්. ඇත්තට මට මේ මේ කාරණාව සම්බන්ධයෙන් තියෙන්නේ ඇත්තම ඔය නියම නීතියක් තහනමක් තියනවා කියලා නීතිය දැනගත්තත් ඉවත් කරාම. ඒ පළවෙනි කාරණාව. දෙවෙනි කාරණාව තමයි දැන් එතකොට ඒ දේ තහනම් කරලා නැවත ලබා දුන්නම දැන් මේ කතා කරන උදවිය කතා කරන්නේ ඒකට විරුද්ධව නඩු මහබ යන අය වුණත් ඉස්සරහට මාකට් කරලා යම් ආකාරයකදී ලංකාවේ කාන්තාවන් අතර අයිතීන් වෙනුවෙන් කතා කරන පිරිසක් හැටියට පෙනී සිටලා සමහරවිට මේ ඉස්සරහට එන ඡන්දෙදී ඒගොල්ලගේ අදහස ප්‍රකාශ කරාම අපි අවල් පක්ෂෙටයි මේ වැඩ කරන්නේ කැන්වස් කරන්න කියලා. ඒකට මේ කාන්තාවගේ ඡන්දය දිනා ගැනීම සඳහා කරන මේ ඡන්දය උදෙසා කරන මාධ්‍ය සංදර්ශනයක්ද කියන එකේ තමයි මට තියෙන්නේ. මොකද ඕක තිබුණද නැද්ද කියන එක මොකද ඕනම shopping complex එක ඕන වෙලාවකත් පේනවා. මාකටින් වැඩහින්ද තමයි රට ඇතුලේ පිකටින් මතුවේ නේද? ඉතින් අන්න ඒ වගේ කාරණාත් එක්ක රටට යන්න පුළුවන්ද ඉස්සරහට කියන කාරණාව ගැන සැලකිලිමත් විය යුතුයි. ඔව්. චාමික අපි මේ කතා බහේදී කතා කළා දීපන්ද සිල්වා රංගන ශිල්පිනීට. ඒට අවස්ථාව දෙමු. ඔව්. මෙච්චර කල් එහෙම තහනම් කරලා තිබුණද කියලා අපි දැනුවත් වෙලා තිබුණේ නැහැ. කාන්තාව මත්පැන් විකුණුවා. වැඩි ඕනේ නැහැ. කටුනායක ඩියුටි ෆ්‍රී ෂොප් එකේ එතන තියෙන බීම වර්ග
විකුණන්නේ ඉන්නේ කාන්තාව. අපි ගියාම අපිත් එක්ක කතා කරලා තෝරලා දෙනවා. අපි තරන් එනවනේ එක එක්කෙනාට. ඉතින් ඒ කාන්තාව. ඒ වගේම තව තැන්වලත් කරා. මම දන්නේ නැහැ මේ ගැසට් එකක් මොන එහෙකට මේ වෙලාවෙන් එළියට දැම්මද කියලා. එහෙම නීතියක් තිබුණාද කියලා මේ තාක් අපේ ජනතාව දැනන් හිටියෙත් නැහැ. අපේ කාන්තාව දැනන් හිටියෙත් නැහැ. එහෙම තියෙද්දි අපි අපේ කාර්යභාරය කාන්තාවක් හැටියට තියෙන කාර්යභාරය අපේ රටේ සාමාන්‍ය විදිහට කරගෙන ගියා. කාන්තාව කියන එක්කිනාව බොහොම පහත් විදිහට මේ හැම කෙනෙක්ම හිතයි. මොනවා හරි දෙයකට අවසර දුන්න ගමන් ඒවා කරගෙන යනවා කියලා. එහෙම නැහැ. අපේ කාන්තාව විසින්ම තමන්ට උවමනා වාරණයෙන් ජලා ගන්නවා. ඒක කරන්න වෙන්නේ අපේ මේ සමාජ තලයේ උඩ. අපි මේ සමාජ සભ્યත්වයක් කියලා අපේ රට තුළ තියෙන තලයේ උඩ අපිට සිද්ධ වෙනවා මේ පෞල් සංස්ථා තුළ අපිට යම් යම් වාරණ දා ගන්න. සමහර අය කැමැත්තෙන් දා ගන්නවා. සමහර අය අකමැත්තෙන් වාරණ දා ගන්නවා. ඉතින් එහෙම ජීවිතයක් අපේ රටේ ගත වෙන්නේ. එතුමි එහෙම කියද්දී චාපවණ්ඩාර මහත්මයා කිව්වේ මෙන්න මෙහෙම. කාන්තාවන් මත්පැන් මිලදී ගන්න ඒ මත්පැන් අලවිසල්වල හෝ වෙනත් ඒවත් ස්ථානවල කටයුතු කරන්න තිබුණු වාරණය ඉවත් කරන්නේ මේ මොහොතේ ලංකාවට අදාළව සිදුවමින් පවතින දඩබිමට අදාළව. ඔබ බැලුවොත් මේ මොහොතේ කොම්පැනි වීදියවට විශේෂයෙන්ම කොල්පිටි බම්බලපිටි වගේ ප්‍රදේශ බැලුවහම ක්‍රමානුකූලව ඒවා වැඩෙමින් කියන පැත්තට තේරෙනවා. චීන ජාතිකයන් ගැවෙන හැටි, බංග්ලාදේශ ජාතිකයන් ගැවෙන හැටි, ඉන්දියානුවන් කරක් ගන්න හැටි, ඒ සියල්ල නැති විශේෂයෙන්ම කොම්පැනි වීදිය කොන්ක්‍රීට් නගරයක්ව ගොඩනැගෙන හැටි, පෙරවවට යාපදව ජනප්‍රිය කැසිනෝ හෝටලයක් ඉදිරියේ නැති, මේ සියල්ල බැලුවාම ලංකාවට කැසිනෝ පැක ආවේ නැති නාට අනාගතේ හරි පැහැදිලි සූදු පිටියක් ලිංගික වෙළඳ පොළක් සහ ඉතාමත්ම බාල ශ්‍රමික වෙළඳ පොළක් ලංකාව තුළ ගොඩනගින නිමිතයි. ඒ ලංකාවේ ස්ත්‍රී ආර්ථික පිනදැමීම විදහාස අධ්‍යාපනයේ අවසන් කිරීම කොටින්ම ජනතා ප්‍රසාදනයේ අමාර කිරීම කියන කතාවට සම්බන්ධයි. ඒතර මේ වටපිටාව ඇතුළේ මේ සන්දර්භයේ ඇතුළේ කාන්තාවන්ට ඔන්න දෙන එක සාමාන්‍ය භාෂාවෙන් කියනවා බල දීපල්ලා බල රිසිතේ දීලා ඒ පොණතැන්වල වැඩ කරලා හිතේ හැටියට පන්නේක හිතපල්ලා කියන මැසේජ් එක හරහා එන්නේ අනාගතයේදී ලංකාවේ කාන්තා ශරීර විකුණන ශාල වෙනද පොලක් හැදෙන නිමිතයි. එතුමියලා එතුමලා එහෙම කියද්දි මෙතුම කිව්වේ මෙහෙම. මෙතුම තමයි චින්තන ධර්මදාස මහත්මයා. මම දකින්නේ මේක මේ ලංකාවේ බොහොම වැදගත් ප්‍රගතිශීලී පියවරකට අඩිය තිබ්බා. මේක මේ මත්පැන් අලවියට වඩා ලොකු තැනකට බලපානවා මේ තීරණය. කියන්නේ කාන්තාවන්ට මත්පැන් අලවි කිරීම සහ මේ ඒ දෙන නිදහස කියන එක මේ ලොකු සංස්කෘතික කාරණාවකට බලපාන දෙයක්. ඉතින් ඒක ඉතාම ප්‍රගතිශීලී පියවරක් ගත්තා මේ මංගල සමරවීර ඇමතිතුමා. නමුත් විය යුතු පරිද්දෙන්ම ලංකාව කියන්නේ අපි දන්නවා දූපත්වාසී රටක්. හරි පොඩි දිවයිනක් වෙන්න ඕන විදිහටම අපහුව ප්‍රතිගාමි පැත්ත නැත්නම් පිරිමියා බලවත් වෙන්න ඕන කියන පැත්ත නැත්නම් ගැහැණියෝ පිරිමියා විසින් බලා ගන්න ඕන ගැහැණියෝ පිරිමියා විසින් පරිස්සම් කරන්න ඕන කියන මතවාදය විසින් ආපහුව ඒ තීරණය අකුලා ගන්න සිද්ධ වුණා. ඉතින් ඒක සෝචනීය කාරණයක්. මම හිතන්නේ ඒක වෙනුවෙන් මිනිස්සු සක්‍රීයව පුරවැසියෝ විදිහට මැදිහත් වෙලා මේ ප්‍රතිගාමි නැත්නම් මේ ආපස්සට ඇදපු එක පරාජය කරන්න. ජනතා සේවයට dedicated to serve the people. කෙනෙකුට තරකයක් මතු කරන්න පුළුවන් ශ්‍රී ලංකාවේ තියෙන සංස්කෘතියත් එක්ක සමාජ පරිසරයත් එක්ක බෞද්ධ නැමරුවත් එක්ක කාන්තාවකට මත්පැන් හලක වැඩ කිරීම හෝ මත්පැන් අලෙවි කිරීම සුදුසු නෑ කියලා. අනේ මට දැන් hina යනවා. මේ කොහෙවත් නැති මේ ප්‍රශ්නයක් අරගෙන කාන්තාවට මේ ප්‍රශ්නයක් අරගෙන මේක විශාල කරගෙන කාන්තාවට මීට වැඩි හුඟක් ප්‍රශ්න තියෙනවා. ඇයි ඒ වෙලාවලදී ඔය එක්කෙනෙක්වත් ඉස්සරහට එන්නේ? කාන්තාවට තියෙන විශාල ප්‍රශ්න වලට කාන්තාව මූණ දෙනවා. අද කාන්තාවට තනිව පාරි බහලා යන්න බෑ. අපි හැමතිස්සෙම මේක ආරක්ෂාව ආරක්ෂාවillaන්නේ තේ පිරිමින්. එවැනි දේවල් වලට මෙච්චර මිනිස්සුවත් මෙච්චර දේවල්වත් අපි පොලිසියන්වත් හරිම යන්නේ බොහොම පරිස්සමෙන්. එහෙම නැත්නම් මේ පොඩි දෙයකට මේ හැමෝම කෑ ගහනවා. අනිත් එක මේ සංස්කෘතිය, සભ્યත්වය, සදාචාරය ඒවා ඔක්කොම යටයි අපි ජීවත් වීමේ අරගලෙම. අපි ජීවත් වෙන කොච්චර අරගලයක් කරනවාද? සමහර කාන්තාව වුණත් නෙමෙයි අපි සාමාන්‍ය පවුලක් ගත්තොත් අපේ රටේ ජීවත් වෙන කොච්චර අරගලයක් කරනවාද? ඒ අරගලයේ මැද මේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. එහෙනම් ඔයිට වැඩි ලොකුම දේ මත්ද්‍රව්‍ය විකුණන එක. කාන්තාව වෙන්න ඕන, පිරිමි වෙන්න ඕන. කාන්තාවත් මත්ද්‍රව්‍ය විකුණන. ඒක ගොළු අල්ලනවානේ. අන්නේ ඒවට ඊට වැඩි ලොකු මේ කලබගෑනියක් රට තුළ ඇති කරන්න. මම කියන්නේ ඒකයි. මේ වෙලාවේ මේ දාගෙන මේක මොනවට ඇති කරන්න කියලාද කියලා මම දන්නේ නැහැ. මම නවයි සංස්කෘතිය, සભ્યත්වය, සදාචාරය හැම දෙයක්ම කියන එක යටයි අපි මේ ජීවත් වෙන අරගලය. ඔව් ඒක තකලේ රංගන ශිල්පිනි දීපානිද සිල්වා මහත්මිය අද අපි කතා බහ කරමින් ඉන්නේ චාමික කාන්තාවන්ට නීත්‍යානුකූල මත්පැන් මිලදී ගැනීම හා අලෙවි කිරීමට තහනමක් පැනවීම සම්බන්ධයෙන් සහ ඒහා සම්බන්ධව තිබුණු කතා බහ පිළිබඳව අපි net fm බැලුම් ගලින් නිතර දිගින් දිගට සහ අදත් කියන්නේ
රටක් හදන්න පුළුවන් තනි තනියෙන්. එක එක පුද්ගලයාට වෙනස් වුණා නම් අන්න ඊට පස්සේ සමස්තය වෙනස් වුණා නම් රට නිකම්ම හැදෙනවා. අන්න එතෙන්ට හදා ගන්න ඕන අපේ හැසිරීම සහ අපේ ආකල්ප. එතකොට අන්නේ ආකල්ප තියෙනවා නම් අපිට ඉදිරි ගමනක් යන්න පුළුවන්. දැන් මේ කතා කරන්නේ නීත්‍යානුකූල දේවල් වලට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරන ආකාරයනේ. නීති විරෝධී දේවල් වලටත් ඔය ආකාරයෙන් නීති ක්‍රියාත්මක වෙනවනේ. මං කියන්නේ දැන් නීතිය ඒවට නම් ක්‍රියාත්මක විය යුතුයි. එහෙම නැතුව මේ රට කීයටවත් හදන්න බෑ. ඒ නීති ක්‍රියාත්මක වුණත් මේ රට හැදෙන තැනක් නෑ. ඒකයි අර පහුගිය සඳුදා අපි අනාවරණය කරපු කාරණාව අනාවරණය කරත් අර මාකඳුරේ මදු සහ කොස්ගොඩ සුජී සම්බන්ධව. එතකොට අනිත් කාරණාව තමයි දැන් නිකං රමණිලා කුඩු රමණිලා වෙන්නෙත් නිකං ලක්ෂ්මීලා ගංජා ලක්ෂ්මීලා වෙන්නෙත් ඒ නීති විරෝධී දේවල් විකුණන්න ගියාට පස්සේනේ. අන්න ඒක විකුණන්න ගියාට පස්සේ ඔය වලපල්ලට වැටුනහම ආයි ගොඩේමක් ඇත්තෙම නෑ. මොකෝ නඩුවට වියදම් කරාට පස්සේ ආයි දිගින් දිගට ඕක් කරන්න වෙනවා. ඒ නඩුවට වියදම් කරන්න. ඈ ඉතින් අන්න ඒ කාරණාත් එක්ක ඒ නීති විරෝධී දේවල් නම් ඒ විදිහටම තියෙන්න ඕනේ. ඒක පැහැදිලිම කාරණාවක්. මේ රට නැතුව කොහොමදවත් හදන්න බෑ. හැබැයි මෙන්න මේ වගේ දේවල් ගේන්නේ මොන අරමුණකින්ද? ඒක මේ අද කතා කරන මාතෘකාව වගේ දේවල් ගේන්නේ මොන අරමුණකින්ද? මේකද රටේ ලොකුම ප්‍රශ්නේ. මේ රටේ ලොකුම ප්‍රශ්න කොච්චර තියෙනවද? කාන්තාවන් මුණ දෙන ප්‍රශ්න කොච්චර තියෙනවද? ගන්න. එහෙම ගමුකෝ. කාන්තාවන් මුණ දෙන ප්‍රශ්නතාව කොච්චර තියෙනවද? මේකත් ප්‍රශ්නයක්ද? අපි කියන්නේ මේ එහෙම කතා කරනකොට ඒක හරි සාධාරණ තැනකට අපි ගේන්න ඕනේ. මේ සදාචාරය, සભ્યත්වය, ඒ වගේ දේවල් ගැන අපි සඳහන් කරමින් බලන්නකෝ ඒක හරියටම රැකෙනවද කියලා. ඒක රැකෙන්න ඕනම තැනම රැකෙනවද කියලා. ඉතින් අපි බොරුවට අර කියනවනේ ගමේ ගොඩේ කතාවක් බොරු ආලවට්ටම් එපා කියලා. අපි කියන්නේ බොරු වැඩ, මාකටින් වැඩ දාලා තව ප්‍රශ්න හදන්න එපා රටේ. එතකොට ප්‍රශ්න වැඩි වෙන එක වෙන්නේ. සමහරු අපි කතා බහ කළා මේ කතාවත් එක්කම චින්තන දනදාස මහත්තයත් එක්ක. අපි හැමතුමා මොකද කියන්නේ කියලා. මම දකින්නේ අපි අයිතිවාසිකම් පැත්තෙන් කතා කරොත් මම කියන්නේ මේක පිරිමින්ට තියෙන අයිතියම කාන්තාවන්ටත් ඕන දෙයක් සම්බන්ධයෙන් තිබිය යුතුයි. විශේෂ කොට සැලකීම කොහෙටවත් සිද්ධ වෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ මෙතනදී විශේෂ කර සැලකීමක් සිද්ධ වෙනවා. පිරිමින්ට පුළුවන් දෙයක් ගැහනුන්ට බැරි කරලා තියෙනවා. ඒ විශේෂ කොට සැලකීම වැරදි. ඒක මිනිසුන්ගේ අයිතිවාසිකම් පැත්තෙන් සම්බන්ධ කාරණයක්. ඒ වගේ තත්ත්ව තියෙනවා නම් ඒව ඇත්තටම අපි කියන්නේ පහුගිය සියවසට අයිති කාරණා. මේ සියවසේ ගැහැණි එහෙම නෙමෙයි පිරිමියත් එක්ක කරට කර වැඩ කරන ලංකාවේ ගෑනු ගත්තාම මැද පෙරදිග රටවල් වල ගිහිල්ලා පවුල් පවා පෝෂණය කරන්න තමන්ගේ ජීවිත වලින් වන්දි ගෙවමින් දුක් විඳින ගැහැණු ඉන්නේ. ඉතින් මේ කාන්තාවන් කිසිසේත්ම දෙවනි කොට හෝ විශේෂ කොට සැලකන්න අවශ්‍ය නැහැ. ඒ සමතන දෙන්න ඕන කියලා මම හිතන්නේ. ඊට වඩා මෙතන වැදගත්ම කාරණේ තමයි අපි ඕන වෙලාවක කැප වෙලා ආරක්ෂා කරගන්න ඕන එක මිනිස් අයිතියක් තියෙනවා. ඒ තමයි තෝරා ගැනීමේ අයිතිය කියන්නේ. මම බොනවද, මම මිල දී ගන්නවද, මම රස්සාව කරනවද කියන දේ විතරක් නෙමෙයි ඕන දෙයක් සම්බන්ධයෙන් මිනිසුන්ගේ තෝරා ගැනීමේ අයිතිය පරිසම් කරන්න ඕන කියන එක තමයි. ඒක තමයි මූලිකම කාරණේ විදිහට මම දකින්නේ. ප්‍රජාතන්ත්‍රවාදය හෝ නැත්නම් මිනිසුන්ගේ ශිෂ්ටාචාරය ඉක්මනව සම්බන්ධයෙන් වැදගත් වෙන ප්‍රධානම කාරණේ වෙන්නේ ඕන එක්කෙනෙකුට තමන්ගේ තෝරා ගැනීමේ අයිතිය, නිදහස තෝරා ගැනීමේ අයිතිය ප්‍රවේශම් වෙන්න ඕන. ඒක ආණ්ඩුවකට පවරනවා කියලා කියන්නේ. නැත්නම් වෙන කෙනෙක් විසින් තමන් තෝරා ගන්න ඕන දේ මොකද්ද කියන එකට සීමාවක් පනවනවා කියලා කියන්නේ. ඒක බලහත්කාරයක්. ඒක ඇත්තටම ඒක හිංසනයක් විදිහට තමයි මම දකින්නේ. මේ දවස්වල කාන්තාවන්ගේ බහුතර නියෝජනයන් ගැන සඳහන් කරනවා නේද? මේ පළාත් පාලන මැතිවරණයේ තිනවනේ. අන්න ඒ කාරණාවේදී අර කට්ටිය කියන කතාව හරියට වෙනවා. අර කට්ටිය කියන්නේ කොයි කට්ටියද කියලා කියනවා නම් මෙන්න මේ කතාව මෙහෙම කිව්වම ඔබට තේරෙයි. පීරට පීර සෙට් වුණාම මාර පාර කියන කට්ටියක් ඉන්නවනේ. අන්න ඒක තමයි මේ කරන්නේ. අර කාන්තාවන්ට වැඩි නියෝජනයක්, වැඩි කාන්තා නියෝජනයක්, පළාත් පාලනය අපි එහෙම දෙන්න ඕන. මේ තොටිල්ල පදවන හස්තය නැහැ, දරුවා නලවන හස්තය රටපාලනය කරා. ඒ වගේ ඒවායින් ඇවිල්ලා එමු. නෑ නෑ, ඒක ගැටලුවක් නෑ. මං කියන්නේ ඒ තෙන්ටනේ මේ මාකටින් මේ වෙන කිසිම දෙයක් නෙමෙයි. හරිම ඍජුව ඔබට කියනවා මේ මාකටින්. එහෙම නැතුව මේ ඇති ප්‍රශ්නයකට දෙන උත්තරයක් නෙමෙයි. මේක ප්‍රශ්නයක් නෙමෙයි. ඕනතරම් ප්‍රශ්න තියාගෙන මේ කොහෙවත් යන එකක් අල්ලන් දඟලනවා. දඟලවනවා. අන්න එහෙමයි කරන්නේ. මේ දඟලවනවා කියනකොටම වවනවා කියන එක තියෙනවා. වවනවා කියන එකම තියෙනවා වවාගෙන කනවයි කියන එක. ඉතින් අනිත් කාරණාව තමයි අපි අවස්ථාව ලබා දිය යුතුම කෙනෙක් ඉන්නවා තව. ඔව්. ඒ තමයි සමන් මලී ගුණසිංහ මහත්මිය. ඔව්. අයිතින උසකාන්තව ව්‍යාපාර නියෝජනය කරන්නේ. මේකෙන් අපි දකිනවා පොදුවේ වෙන දෙයක් තමයි බීමත්කම කියන්නේ කාන්තා පිරිමි හැමෝන්ටම තමන්ට අයිතියක් තියෙනවා ඒක ලබා ගන්න බොන්න. හැබැයි ශාරීරිකව ගත්තොත් එහෙම හොඳ දෙයක් නෙමෙයි. ලෙඩ රෝග හැදෙනවා. ඊට පස්සේ ඒක අධික තත්ත්වයට ගියාට පස්සේ මනස විකෘති වෙනවා. ඊට පස්සේ ගෙවල් දරවල ප්‍රශ්න ඇති වෙනවා, සමාජීය ප්‍රශ්න ඇති වෙනවා. එහෙම දෙයක් තියෙනවා. හැබැයි අපේ රටේ නීති අනුව කිසි කෙනෙකුට බොන්න හරි බොන්න එපා කියලා හරි නීති දාලා නැහැ. ඒ නිසා අපි දකිනවා කාන්තා පිරිමි ප්‍රශ්නයකින් තොරව අපේ රටේ පිරිමි අය බොනවා, සමහරක් කාන්තාවොත් බොනවා.
ඒ නිසා ඒක ඒක එක එක්කෙනාගේ අයිතිය. එතකොට අපි එක එක්කෙනාට බොන්න හරි නොබොන්න හරි අයිතියක්. ඒ නිසා මේ අපිට ඒකට කිසි කෙනෙකුට එහෙම නීතියක් නැහැ. ඔයා බොන්න එපා, ඔයා බොන්න කියලා. හැබැයි අපි බලාපොරොත්තු වෙනවා ආණ්ඩුව මේ වෙලාවේ කරන්න හදන දේ තුළ අපේ රටේ හරිනම් වෙන්න ඕන දේ තමයි කාන්තා පිරිමි ભેදයක් නැතිව මත් පැනට ඇබ්බැහිලා තියෙන මිනිසුන්. එතකොට දෙගොල්ලොම් පොඩි අඩු කරන එක තමයි වෙන්න ඕන. සමන්වලී ගුණසිංහ මහත්මිය එහෙම කියද්දී සමන්ලී ෆොන්සේකා මහත්මිය කියන්නේ මෙන්න මෙහෙම. මේක මත්පැන් පිළිබඳ ප්‍රශ්නයකට ඇත්තම සංකීතාත්මක ප්‍රශ්නයක් කියලා මම කියන්නේ. කාන්තාවට වෙන අසාධාරණකම්, කාන්තාවට වෙන අසමානකම් ගැන කතා කරන තවත් එක සංකේතාත්මක දෙයක් විතරයි මේක. හරි. ඔබ හඳුනාගත්ත කාන්තාවන්ට වෙන එවැනි අසාධාරණකම් හෝ සමාජයේ කාන්තාව මුහුණ දෙන ප්‍රබලතම ප්‍රශ්න මොනවද ඔබ හඳුනාගත්තේ? තව ගොඩාක් තියෙනවා මං කියන්නේ. විපෘති සමාජභාවයේ ඇතුළෙම කාන්තාවට අහිමි වෙච්ච ගොඩාක් තැන් තියෙනවා. ඉතින් මං කියන්නේ ඒව ගැන කතා කරන්න ඕනේ. හැබැයි මේ මොහොතේ මේක තමයි කරලියට ආවේ. මේ මොහොතේ මේක තමයි කරලියට ආවේ. ඉතින් මේක පාදක කරගෙන මොකද නීති හමුවේ කාන්තාවට අසමානතාවයක් වෙන පළවෙනිවතාවෙන් මේක මං හිතන්නේ. තව ඇති. මං කියන්නේ මේක තමයි උඩට ආවේ. ඒකට මේක ගැන අපි කතා කළ යුතුයි. මේක බේස් කරගෙන මේක පාදක කරගෙන අපිට මේ සාකච්ඡාව ආරම්භන්න පුළුවන්. නීති සම්පාදනයේ සිට නීති ක්‍රියාත්මක කිරීමේ සිට ඇයි කාන්තාව මේකට අසමානව සැලකීමක් විදියට කියන්නේ කාන්තාව ඇයි වෙන තැනක තියන්නේ? ඇගේ ආස්ථානේ ඇයි වෙන තැනක තියන්නේ කියන එක තමයි ආරම්භය. ඒක ගැන කතා කිදී මේ කතිකාව ආරම්භක. ජනතා සේවයට dedicated to serve the people. නීති ප්‍රකාරව කාන්තාවන්ට මත්පැන් මිලදී ගැනීම සහ විකිණීම කියන සාධන දෙකම ආරම්භ කළ පියෙ. එතකොට ඒ නීතිය ක්‍රියාත්මක කරනවා නම් කවුරු හරි කාන්තාවක් මත්පැන් ඉක්ුණුවත් හෝ මිලදී ගත්තොත් හෝ ඇයට දුද්දෝ නඩු පැවරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම කාන්තාවක් මත්පැන් මිලදී ගත්තොත් මොනවා හරි මේ මත්පැන් හලකින් ඒ මත්පැන් හලට විරුද්ධවත් නඩු පැවරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම කාන්තාවක් මත්පැන් ඉක්ුණුවොත් මිලදී ගන්න ලබන්නට එරෙහිව නඩු පැවරීමේ හැකියාවක් ඇති වෙලා තියෙනවා. ඒක තමයි ওই නීතිය බැලුවාම බැලූ ගල්මට පේන්නේ ඔන්නෝක තමයි චෝදනා කරන්න පුළුවන් සා නඩු මේ නීතිය කලින් ඉඳන් ශ්‍රී ලංකාව තුල ප්‍රවදිච්ච නීතිය. හැබැයි අපි දැකලා නැහැ මෙතන කලින්. කියන්නේ කාන්තාවක් මත්පැන් අලෙවි කළා හෝ ලබා ගත්තා කියලා පොලිසිය විසින් අත්අඩංගුවට ගැනීමක් හෝ අධිකරණ ඉදිරිපත් කරලා අපි දැකලා නැහැ. ඒකට හේතුව මොකක්ද? ඒකට හේතුව මම හිතන්නේ මේ නීතිම නීතියක් තියෙනවා කියලා. මේ නීතිය ක්‍රියාත්මක කරන ආයතන නොදැන සිටින්න වෙන්න ඕනේ. මොකද දැන් උදාහරණ විදියට දැන් ගොඩක් වෙලාවට කාන්තාව අරගෙන යන උසාවියට මේ හොර මත්පැන් විකිණීම හෝ ළඟ තබා ගැනීම කියන චෝදනාවල. දැන් ඒ වගේ වෙලාවට ගොඩක් පොලිසිය උලින් හෝ සුරාබත් දෙපාර්තමේන්තුවෙන් නඩු පවරන්නේ හොර මත්පැන් ළඟ තබා ගැනීම සහ විකිණීම කියන කාරණේට විතරයි. අලුතෙන් ක්‍රියාත්මක කරන්න හදන්නේ පරණ නීතියනේ. පරණ නීතියේ තියෙන කාන්තාවක් විසින් මත්පැන් විකිණීම හෝ ළඟ තබා ගැනීම කියන වරද කිසි අවස්ථාවක නඩුවක් පැවරිලා නැහැ මම නම් දන්න විදිහ. මෙහෙම නීතියක් තිබුණා කියන එක කිසිම ආකාරයකට සමාජය තුළ මේ විශේෂම නීති ක්‍රියාත්මක කරන ආයතනවල වලින් ඒ සම්බන්ධයෙන් කිසිම ආකාරයක කටයුත්තක් කළ නැහැ. ඔය නීති පාවිච්චි කළා. නැවත අපකේ ඉඳලා කියන්නේ. ඒ කතා කළේ චමික නීතිඥ උපුල් කුමාරපිරු මහත්මයා. ඔව්. දැන් මේ රටේ නීතිය සම්බන්ධ දේනුත් ඉතින් දැනගන්න බෑ. මොකක් ගෙනෑවත් ඉතින් කොහොම ගෙනෑවත් ඉතින් ඒක කොහොමද කියලා දැනගන්න බෑ. අන්න ඒකයි අපි තුමට කතා කරේ. රටේ ජනතාව ඔබ ඉන්නවා හොඳ මතයක ඔබ ගාව තියෙන හොඳ මතයක් අපි එහෙම කියන්නේම ඔබ net fm බැලුම් ගලහන නිසා. අනිත් කාරණාව තමයි ඔබ net fm unlimited change සතුට අහන නිසා. ඔබේ මතය හරි වෙනස්. ඒක නිසා අපි ඔබේ මතයටත් හරියටම ගරු කරනවා. අන්න ඒක නිසා අපි සාකච්ඡාවෙන් ඉදිරියට යන්. එතකොට තමයි ගමනක් තියෙන්නේ රටට වගේම ඔබට. ඔව් චාමික මේ අපි මේ කතාබහට එකතු කරගත්ත චාප බණ්ඩාර මහත්මයා අපි හමුවෙමු මොකද කියන්නේ කියලා. අහම් සත්‍යව දසකයේ ඉඳලා සියල්ල දඩාව කියන්නේ ඉදහැරලා තියෙන සෙළු ආණ්ඩු යටතේ කැමැති විදිහට කැමැති දේවල් කරගන්න පුළුවන්. අහු වුණාම ඒක TTT බවට පත් වෙනවා. අහු නැත්නම් ඒක සාමාන්‍ය තත්ත්වයක් බවට පත් වෙනවා. ඉතිහාසයේ පුරාම එවීදී කාලයේදී දශක කිහිපය තුළම හොරාට තනින් තන වරින් වර පොලිගන් කැපුවා. කුඹුරු ගොඩ කෙරුවා. කුඹුරු ගොඩ කරලා වෙන වෙන දේවල් කෙරුවා. අහු වුණාම ඒක නීතියක් බවට පත් වෙනවා. නඩුවක් ගොනු කරනවා. අහු වුණොත් ඒක හොඳටම ඉලිදරව් වුණා. ඵලයක්වත් නැත්නම් ඒ කරපු කෙනාට. දැන් අද දවසේ කරන්නේ 2018 අයවැය යෝජනාවලිය අරහා ලංකාවේ ඕනෑම කුඹුරක් ඕනෑම මොහොතක ගොඩ කරන්න පුළුවන් කියන නීතිමත්ත ගොඩනගන. එතකොට මෙතෙක්කල් කාන්තා මොනවද කිරුවේ නැති කියන එක නෙවෙයි ප්‍රශ්නේ වෙන්නේ. කරපු සියල්ල නීතිගත කරන්න කරන දේවල් වලට ඉදිරිව සිදුන නීතිමය බැරියර් බාධක අයින් කරන්න තමයි දැන් සියල්ල අකස් කරන්නේ. මේ මොහොතේ අපි රණ්ඩු කර කර ඉන්නකොට මැතිවරණ වලට
හමරා ගන්නකොට ආර්ථික ඝාතකයන් ලංකාව තුල වැඩ ඔවුන්ගේ සැලසුම් ක්‍රියාත්මක වෙනවා. ඔවුන්ට අවැසි පරිදි නීතිමය තත්ත්වයන් වෙනස් කරනවා. උදාහරණයක් විදිහට යම් දෙමක් කියන කෙනෙක් ජීවත් වෙනවා. ඔහුට ඇහෙන කාලයක් ජීවත් වුණා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔහු මෙතනක මැරෙන්න නියමයි. දැන් මේ ඔප්පුව යලි සකස් කරලා වෙනත් අවශ්‍ය පාර්ශවයකට ලියලා දෙන්න සියල්ල සකස් කරනවා. දැනට පත්කලයා මේපත් එක්ක නම් කොහොමවත් ඔහු දන්නේ නැහැ. ඔහු කියලා මැරෙන්න නියමයි. අර ඉඩමේ ඔප්පුව සකස් කිරීම සහ ඊට අදාළ අනිත් කුප්පකට ගනුදෙනු සියල්ල යටින් සිද්ධ වෙනවා. අනිවාර්යයක් තමයි මේ මොහොත සිද්ධ වෙන්නේ. චාමික මේ කතාබහට අපි අහපව එකතු කරගත්ත චින්තන ධර්මදාස මහත්මයාව ඊට වඩා මේ අරක්කු සම්බන්ධයෙන් ගත්තොත් එහෙම විශේෂ කාරණයක් තියෙනවා. අපි දකින්න නැති කාරණයක්. හොඳට බැලුවොත් එහෙම ඕන කෙනෙකුට තේරෙනවා ලංකාව වගේ රටවල් වල මේ අරක්කු සංස්කෘතිය නැත්නම් ඇල්කොහොල් සංස්කෘතිය කියන එක ගොඩාක් දේවල් එක්ක සම්බන්ධයි. දේශපාලනය, දූෂණය, වංචාව, මැරකම, ප්‍රචණ්ඩත්වය මේ සියලු දේවල් වල ඇල්කොහොල් සංස්කෘතිය කියන එක යට පදනමක් විදිහට පවතිනවා. ඉතින් මේ ඇල්කොහොල් සංස්කෘතිය පිරිමි එකක්. මේක ඇල්ෆා මේල් සංස්කෘතිය. මේක ඇතුලේ තමයි මේ හැමදේම සිද්ධ වෙන්නේ. අපි දන්නවා ගම්වල ගත්තොත් එහෙම මගුල් ගයක් තිබ්බත් හොරෙන් කාමරයක සෙට් වෙලා නිකන් හරි හොර අපරාධයක් කරනවා වගේ තක් ගමු දෙන පොඩ්ඩක් එනවාද එහෙම තමයි මේක සිද්ධ වෙන්නේ. මෙන්න මේ තියෙන ජරා ජීර්ණ ගතිය මේක තියන්නේ ග්‍රාමීයකම කියන එක ග්‍රාම්‍යත්වය කියන එක. මෙන්න මේ කාරණේ තමයි මෙතනදී ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේක වෙනස් කරන්න පුළුවන් නම් මේ අරක්කු වලට තියෙන මේ සංස්කෘතිය වෙනුවට මිනිස්සු සුහදව බෙදා හදා ගන්න, කතා බහ කරන, විනෝද වෙන, යාළුකම් ඇතුළේ ෂෙයා වෙන මෙන්න මේ වගේ දේවල් යන තැනකට මේ අරක්කු කියන සංස්කෘතිය මාරු කරන්න පුළුවන් නම් මේක ඇතුළේ තියෙන මේ අන්ධකාර ගතිය, හොරෙන් කරන ගතිය, ඊට පස්සේ ප්‍රචණ්ඩත්වයක බැඳිච්ච පිරිමිකම, ඊට පස්සේ මේක එක්ක බැඳිච්ච ඔය මරකම දඩකම වගේ දේවල් වෙනුවට මේ කාන්තාවන්ට විවෘත කිරීම ඇතුලේ වෙන සංස්කෘතියක් නිර්මාණය වෙන්න පටන් ගන්නවා. මේ ඇල්ෆා මේල් සංස්කෘතිය නැත්නම් මේ පිරිමි අරක්කු සංස්කෘතිය වෙනස් වෙලා ඒක සාමාන්‍ය පොදු සංස්කෘතියක් යනට විවෘත තැනකටපත් වෙනවා. ඒක ඔය කියන අනිත් හැම ප්‍රශ්නයක් සම්බන්ධයෙන් කාන්තාව මුණ දෙන හැම පීඩනයක් සම්බන්ධයෙන්ම මූලික බලපෑමක් කරනවා කියන එක තමයි මගේ විශ්වාසය. ඉතින් අපි ඇත්ත වශයෙන්ම විශ්වාස කරන දෙයක් තමයි මේ නීති ගේන, මේ නීති සම්පාදනය කරන, ඒවා ක්‍රියාත්මක කරන්න ඕන සියලුම දෙනා හිතට ගත යුතු කාරණාවක් තමයි රටට හරි ලස්සන ඉදිරි ගමනක් තියෙන්නේ, ආදරණීය ඉදිරි ගමනක් තියෙන්නේ. නීති පැනවීම තුලම නෙවෙයි, රීති ක්‍රියාත්මක කරවීම තුල. රීතියෙන් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ, ගැටලුවක් වෙන්නේ නැහැ කාටවත්. හැබැයි රීති වලට අවනත වීමක් වෙන්න අවශ්‍යයි කියන කාරණාව තියෙනවා. බුදුන් වහන්සේ පවා දුන්න ඒ ආදර්ශය බුද්ධ කාලයේ සිට අදටත් අපි ගන්න ඕන. එහෙමනම් ඒ වගේ දේවල් අපි මේ වෙනත් ආගම් වල නොසලකා හරිනවා නෙවෙයි. ඒ සියලු ආගම් වලට අපි හරි ගරු කරන්න ඕන. අන්න ඒක තුල ගරු කිරීම තුලම, ඒ කියන්නේ අපි අනේකාට ගරු කිරීම තුලම අපිට ගමනක් තියෙනවා. අපි රටට ගරු කිරීම තුලම රටට ගමනක් තියෙනවා. රටට ගමනක් තිබීම තුලම ඔබට ගමනක් තියෙනවා. අන්න එහෙනම් අපි අන්නේ විදිහට යන් ඒක හරි ලස්සනයි. චමික අපි මේ කතාබහ අවසන් කරන්න කලින් අපි දීපානි ද සිල්වා මහත්මියට අවස්ථාව ලබා දෙනවා. ඒ අවස්ථාව ලබා දීමත් එක්කම තමයි අද බැලුම් වලට සංගම් අපි සමගන බලාපොරොත්තු වෙන්නේ. අපි හැබැයි කියන්නේ මේ මාකටින් වැඩ කරලා රට තවදුරටත් අවුල් කරන තත්වයකට එනවනම් කවුරු හෝ කෙනෙක් අන්න ඒක කරන්න එපා. අපි හරි ආදරෙන් ඔබෙන් ඉල්ලනවා ඔබ කවුද කියලා ඔබ දන්නවා ඇති. අන්න ඒ කතාව කියමින්ම අපි net fm බැලුම් ගලින් සමු ගන්නවා. එහෙනම් ඔබට සුබ දවසක්. මම චිරාන්. මම චාමික. බුදුහාමඳුරෝ කියලා තියෙන්නේ හැම ආගමකම කියලා තියෙන්නේ හැම දිනාටම සමුන්ත හිසි පරිදි ජීවත් වෙන්නේ මානව අයිතියක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ කන්න බොන්න ඒව අත්‍යවශ්‍ය පහසුකම් ටික. අන්න ඒ පහසුකම් ටික නිසියාකාරව ලැබෙනවා නම් අපිට ওই කිසි ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් වෙන දේවල් නැති වුණාම අපේ ජීවිත අරගලවලදී අපි යම් යම් දේවල් වලින් මුදල් උපයන්න උත්සාහ කරනවා. ඉතින් ඒකෙන්ද සංස්කෘතිය, සભ્યතිය, සදාචාරය ගැන කතා කරන අයට මට කියන්න හිතෙන්නේ ඒව කතා කරන්න ඕන කාලය මොකද්ද, අවශ්‍යතාවය මොකද්ද, මොකින්ද අපි මේවා කතා කරලා උත්තේ කියලා හිතන්න. ඒ ඔක්කොටම වැඩි ප්‍රධාන දේ අපේ රටේ මේ ජීවන අරගලයක වැඩි හිටින අහිංසක දුප්පත් ජනතාව ගැන හිතන්න. එතනදි ජනතාව හිතන් ඇයි දෙයියනේ පාරේ දිගකනේ ඒවට කතා කරන්න ඕ. එතකොට සංස්කෘතිය සભ્યත්ව සදාචාරය නැද්ද? කොච්චර මිනිස්සු අසරණ තත්ත්වයකට පත් වෙලා තියෙන මෙන්න මන් නම් ওই සංස්කෘතිය සભ્યත්ව සදාචාරය කියන එක මේ ජීවිත අරගලයත් එක්ක ගියාම ඕව හිත හිතේ ඉන්න වෙලාවක් නැහැ. මොකද ජීවත් වීමේ අරගලය තුර වැඩ කටයුතු කරන්න සිද්ධ වෙනවා. ඒව දැනගන්න ඕනේ. ඒක වෙන්නේ සමාජීය දේශපාලන වශයෙන් රට තුල තියෙන ආවු හැදියාව මත තියෙන පරිපාලනමේ තත්ත්වයන් සාධාරණ වෙනවා නම් ওই කිසි දෙයක් ඇති වෙන්නේ නැහැ. Introducing the all-new 2017 laser-edged Pulsar.